කඩෙන් සින්දුවක් කියන්න ඕනේ කියලා හිතෙද්දිම හම්බුණා කියන්නකෝ AI song generator එකක්. ඉතින් මෙන්න මේක try කරලා බලන්න. ChatGPT එකකින් සින්දුව ලියාගත්තා. සනෝ එකට දැම්මා. සනෝද සුනෝද මන්දා අන්න එක දැම්මා. generate කරගත්තා. හරි. ඉතින් මෙන්න මේ තියෙන කතාව. ChatGPT එකෙන් ඔය මම play වෙන්නෙත් ලියාගත්ත සින්දුව තමයි. ඔන්න මේ වගේ සින්දුවක් ලියාගත්තා. write a song about Jayakody කියලා දාලා මේ විදියට TikTok එකේ අරව මේ වයි කතන්දර ටික දුන්නා. ඊට පස්සේ සුනෝ කියලා හරි සනෝ කියලා හරි කතාවක් තියෙනවා මේ සනෝ එකට. හරිද? ඒ lyrics ටික මෙන්න මේ custom mode එක දාලා ඒ lyrics ටික දෙන්න තියෙන්නේ. lyrics ටික දුන්නාට පස්සේ මෙන්න මෙතන ඔයාලට දෙන්න තියෙනවා trap EDMද නැත්නම් මොකද්ද title එක අරව මේව දීලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට generate වෙනවා song එකක් නෙමෙයි ඔයාලට පුළුවන් මම හිතන්නේ credits left එකක් තියෙනවා. ඒ කියන්නේ credits කියන්නේ මේකේ ඔයා use කරන ප්‍රමාණය මත credits අඩු වෙනවා. ඒ කියන්නේ 5 ගාන අඩු වෙනවා එක සින්දුවකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ දැන් අලුත්ම සින්දුව generate වෙන්නේ. මේක trap EDM එකක් බලමු කොහොමද ඒක කියන්නේ කියලා. තමයි යන්නේ. මේ දෙන ලිරික්ස් ටික. සින්දු නම් තාම පටන් ගත්තේ නෑ. මම දැන් කියන එක අදොයිද කොහෙද? ඔය දින. යෝ. Told to you YouTube please अभी ये प्ले कर लो बोलो wow nice yeah yo scroll to YouTube place Jayakody see right on the scene dancing through our feet a digital dream yo in Katie's world the smiles never grow old yo nice ne කොහොමද ඉතින් ඔයාට FL Studio එකෙන් පුළුවන් නම් try එකක් දෙන්න. මේ දේවල් පාවිච්චි කරලා ගේමක් ගන්න උත්සාහ කරනවා. අපි හැමෝම එහෙම තමයි. හරි. එහෙනම් කොපි කරලා ජය ගන්න මාවතේ ගේමක් ගන්න පුළුවන් විදියට මේ අවුරුද්ද සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. bye.